දිල් TV නාලිකාවේ බලපත්‍රය ගන්න ඉඩම උගස් කර ලක්ෂ 12ක් දුන්නා, අද මම මහපාරේ. සංජුලා කියයි. ඩිල් TV නාලිකාව වාහන කුලියට ගෙන මුදල් නොදී වසර ගණන් මග හැරලා. ඉතා බරපතල තත්ත්වයක්. මේ සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් සිදු විය යුතුයි. සංජුලා මිස්, මේ කිසි කෙනෙක්ට රැවටෙන්න එපා, කාටවත් උත්තර දෙන්න යන්නත් එපා. ඔයා මේ මොනවද සල්ලි වගයක් ලක්ෂ 100ක් මිනිස්සුන් ගත්තා කියලා මේ පෝස්ට් එකක් දාලා තියෙනවා මේ ෆේක් ඇකවුන්ට් එකකින්. හරි? කාටවත් අහු වෙන්න එපා, කෝල් වලට ඒවා උත්තර දෙන්න ආස කරන්න යන්න එපා. ඔයාගේ මේ ගැන වැඩසටහනක් දාන්න මේ හොඳ ෆොටෝ ටිකක් එවන්න. එතකොට ඊට අමතරව ඔයා එහෙම කියන්නේ ඇයි මේ මිනිස්සුත් එක්ක? කිසි කෙනෙක්ට කතා කරන්න එපා. ඔයාට අපිට වඩා ලොකුයිද පිට නොදන්න මිනිස්සු? ඔයා සංජුලා මිස්, මේකට අපි ලීගල් ඇක්ෂන් එකක් ගන්නවා. ඔයාව මේව කරගන්න එපා. මොකද ඔයා මේකට සම්බන්ධ වෙන්න එපා. මොකද ඔයා අපේ කෙනා. මගේ සහෝදරි, ඔයාට මේකේ අයිතියක් තියෙනවා. ඔයා දන්නවනේ හැමදේම.